අයිබෝවන් සුබ දවසක් දිවියට අත්තරක් අද මේ විදිහට අපි ආරම්භ කරනවා අද දවසේ අපි සුපුරුදු අපේ පසුබිමේ නෙමෙයි රැඳී ඉන්නේ අද දවසේ අපි ඇවිත්ලා ඉන්නේ සිරි වජිරඥාන ධර්ම නිකේතනයට කුඹුක ගම්මානයට අපි කුඹුක ගම්මානයේ සිරි වජිරඥාන ධර්ම නිකේතනයේ ඉඳලයි අද දවසේ ඔබට මේ විදිහට සමීප කරන් සූදානම් වෙන්නේ දිවියට අත්වලක් අපේ රූපමය සංවාදය අද දවසේ අපි මේ විදිහට දිවියට අත්වලක් රූපමය සංවාදය ඔබට සමීප කරන්න සූදානම් වෙන මොහොතේ හැමදාමත් වගේ අද දවසේත් අපි තාම ගෞරවයෙන් අපේ සාකච්ඡාව පෝෂණය කරන්න ඉතාම ගෞරවයෙන් වැඩම කරවා ගත්තා මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය ජනවිජේ පතනමේ ගරු උපසභාපති රාජකීය පඬිත අවසරයි පූජ්‍යපාද ගල්කිස්සේ සෝමනන්ද අපේ නායක හමුතුරු ඉතාම ගෞරවයෙන් අපේ හමුතුරන් පිළිගන්නවා දෙපා නැමද මේ සංවාද මණ්ඩපය වෙනුවෙන් අද දවසේ අපි සාකච්ඡා කරන සූදානම වෙන මාතෘකාව මොකද්ද මේ මා කතා කරන මොහොතේ අපිට ජීවිතේ වටිනාකම වෙනදාටත් වඩා වැඩියෙන් දැනෙමින් තිබෙනවා ඇසට නොපෙනෙන වෛරසයක් එක්ක අපි ඔට්ටු වෙනවා ඇසට නොපෙනෙන වෛරසයක් එක්ක අවුරුදු දෙකකට ආසන්න කාලයක් තිස්සේ අපි ජීවිතත් එක්ක පොරබදනවා ඒකින් දා අපි අද දවසේ කොවිඩ් වසංගතය සහ කොවිඩ් වසංගතය ජය ගන්න අපි අපේ මානසික ශක්තිය කොයි විදිහටද වර්ධනය කරගන්නේ ඒ වෙනුවෙන් බෞද්ධාගමික පසුබිම් මොකද්ද මෙන්න මේ කියන කාරණාවයි අද දවසේ විෂයපතේ බවට පත් කරගන්නේ අපේ හෝරාවක සාකච්ඡාව තුළ විශේෂයෙන් මේ කතා කරන මේ මොහොතේදී අපි අද දවසේ මේ පටිගත කිරීම කරන මොහොතේදී පැයකට අපේ රටේ පස් දෙනෙකු මිය යන මට්ටමට කොවිඩ් රෝගිය උත්සන්න වෙලා තියෙනවා සමහර විට මේ වැඩසටහන විකාශය කරන මොහොත වෙන විට මේ තවත් ඉහළ යා හැකියි මේ වෙද්දිත් පුරෝකථනය කර තිබෙනවා එවැනි මොහොතක අපි හැමදෙනාමත් කොහොමද කොවිඩ් වසංගතය තුළ අපේ මානසික සුවයතාවය තබා ගන්නෙ මේ ගැනයි අද දවසේ අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ අපේ හැමතුරුනේ ඔබ වහන්සේගෙන් මේ මාතෘකාවට ප්‍රවේශයක් ලබා ගන්න බලාපොරොත්තු වෙද්දී බුද්ධ කාලීන ಭಾರತೀಯ සමාජයේ අපේ හැමතුරුනේ මේ වගේ වසංගත තත්ත්වයන් පිළිබඳව අපි අසා තිබෙනවා මෙවැනි වසංගත තත්ත්වයන් පිළිබඳව බෞද්ධ විග්‍රහයක් ඇති අපේ හැමතුරුනේ ඔබ වහන්සේ ඉතාම ගෞරවනීය බෞද්ධ විග්‍රහයත් එක්ක පූර්ණිකව බලාපොරොත්තු වෙනවා වැඩසටහනට ප්‍රථම කොට ජයමග රූපවාහිනිය ඔස්සේ විකාශනය කරන දිවියට අත්වලක් වැඩසටහන හා සම්බන්ධ වන අපේ පින්වත් ශ්‍රාවක කොයිකාටත් එවැගේම නුවන් ඔබතුමාටත් නිදුක් නිරෝගී සුවය සපිරි එවැගේම තුන්රුවනේ ආශිර්වාදයෙන් කායික මානසික සුවය සැලසේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන මේ වැඩසටහනට ප්‍රවේශ වෙන්නට බලාපොරොත්තු වෙනවා මේ වෙනකොට අපි දන්නවා රට පුරා ලොව පුරා ඇසට නොපෙනෙන භයානක වෛරසයක් මානව සංහතිය පරාජයට පත් කරමින් වෛරසය ජයගනිීමේ ස්වභාවයක් පෙන්වුම් කරන මොහොතක් විවිධ එන්නත් සොයාගනිමින් ඉන්නවා එනමුත් එන්නත පරාජයට පත් කරමින් රෝගය ව්‍යාප්ත වන ස්වභාවයක් පෙන්නනවා හැම මිනිසෙකුටම ජීවිතේ හැම මොහොතක්ම අවිනිශ්චිතයි කියන එක පැහැදිලි වෙන්න පටන්ගෙන තියෙනවා ඒත් එක්කම මුළු ලෝකයම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ පිළිබඳව සොයන්න යොමු වෙච්ච කාල සීමාවක් බවටත් පත් වෙනවා ඒකට හොඳම උදාහරණය තමයි නුවන් මට අහන්න ලැබුණා පහුගිය කාලෙක ඉන්දියාවේ අග්‍රමාත්‍යතුමා මේ බුදුදහම පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ පිළිබඳව මහ පුදුම විග්‍රහයක් සිද්ධ කළා එතනදී අපිට පෙනෙන දේ තමයි විවිධ විවිධ මතයන්වල හිටගත් මිනිස්සු විවිධ විවිධ දෘෂ්ටීන්වල හිටපු මිනිස්සු මේ වෙනකොට මුළු ලෝකෙටම ගැලපෙන දහමක් දේශනා කරපු බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාවට අනුගත වන බවක් පෙනියම. ඉතින් මේ වගේ අවස්ථාවක අපි බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයේ ඔස්සේ කල්පනා කරනවා නම් මේ වගේ වෙලාවක අපිට ගොඩනගාගත යුතු මානසික ශක්තිය ගොඩනගා ගන්න පුළුවන්කම ලැබෙනවා. දැන් නුවන් අපේ ශාසන ඉතිහාසයේ පිළිබඳව මේ වගේ වසංගත තත්ත්ව පිළිබඳව පැහැදිලි කරලා දීලා තියෙනවා.
මේව අමුතු දේවල් නෙවෙයි මේව කාලෙන් කාලෙට ලෝකයේ තුල ඇතිවන දේවල්. එතකොට බුදුහාමුදුරු වැඩි හිටපු කාලේ විශාල මහනුවර සිදුවෙච්ච සිදුවීම අද මේ වෙනකොට අපිට මේ එදා මෙන්න මෙහෙම වෙන්න ඇති කියලා පෙනෙන මට්ටමක්ම ඇති වෙලා තියෙනවා. විශේෂයෙන් ඉන්දියාවේ දර්ශන දැක්කහම වර්තමානයේ විශාල මහනුවර කියලා අපි දැක්කා මේ සිදුවෙච්ච මහ විපත සහ සිදු වෙමින් පවතින මහ විපත. එදා බුදුහාමුදුරු වැඩ හිටපු කාල සීමාවෙදිත් මේ වගේ වසංගත තත්වයන් පැතිරිලා ගියා. ඒ තුලින් බොහෝ දෙනෙකුට ජීවිත අහිමි වුණා. හැබැයි ඒ වගේ වෙලාවක බුදුහාමුදුරු අපිට දේශනා කරපු ධර්මය පිළිබඳව කල්පනා කරනකොට ඒ තුලින් ලබා ගන්න පුළුවන් රැකවරණය ආරක්ෂාව මහ ඉහළයි. දැන් අපි දන්නවා ඒ වෙලාවේ ආනන්ද හාමුදුරුවන්ට බුදුහාමුදුරුව අනුදැන වදාලා කරුණාව උපදවාගෙන රතන සූත්‍රය සජ්ජායනා කරන්න කියලා. සජ්ජායනා කරලා පිරිත් පැන් ඉසිමින් තමයි විශාල මහනුවර සුවපත්භාවයට පත් කළේ. ඇත්තටම මේ වසංගත තත්වයන් එහෙම නැත්නම් රෝගී තත්වයක් පිළිබඳව කල්පනා කරනකොට මේ කය ලෙඩ වෙනවා කියන එක බුදු කෙනෙකුටවත් නවත්තන්න පුළුවන් දෙයක් නෙවෙයි. මොකද බුදුරජාණන් වහන්සේ අසනීප තත්ත්වවලට පත් වුණා. එතකොට අපිට මේ වගේ තත්වයකදී එක පැත්තකින් ආරක්ෂාව ආශිර්වාදයේ සලසගන්න බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය දැන් අපි දන්නවා පිරිත් නමින් සජ්ජායනා කිරීම ගොඩක් තැන්වල කෙරෙනවා. ඒ පිරිත් සජ්ජායනා කිරීමෙනුත් ලොකු ආශිර්වාදයක් ආරක්ෂාවක් සලසගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ ධර්ම කාරණා තුල තිබෙන වටිනා කරුණු කාරණා මෙනෙහි කිරීමෙන් අපිට මේ තත්වයට වඩාත් ආරක්ෂාවක් සලස ගන්න පුළුවන්. දැන් බුදුහාමුදුරු පෙන්නවා බහු දුක්ඛෝකෝ අයං කායෝ බහු ආදීනෝ ඉතිමස්මින් කායේ විවිධ ආබාධ උප්පජ්ජಂತಿ. ගිරිමානන්ද සූත්‍රෙදි ගිරිමානන්ද හාමුදුරු අසනීප වෙච්ච වෙලාවේ ආනන්ද හාමුදුරු බුදුහාමුදුරුවන්ට ගිහිල්ලා කියනවා බුදුහාමුදුරනේ ගිරිමානන්ද හාමුදුරු අසනීප තත්වයේ ඉන්නේ අසාධ්‍යව ඉන්නේ අමාරුවෙන් ඉන්නේ බුදුහාමුදුරුව වැඩම කරලා ගිරිමානන්ද හාමුදුරුවත් එක ටිකක් කතා කළොත් ගිරිමානන්ද හාමුදුරුවන්ට සුවපත්භාවය ලැබේ. උදේට ගිරිමානන්ද හාමුදුරන්ට කායික අපහසුතාවයක් තියෙන්නේ. හැබැයි ආනන්ද හාමුදුරු ගිහිල්ලා කියනවා බුදුහාමුදුරු ගිරිමානන්ද හාමුදුරු ළඟට ගිහිල්ලා සාකච්ඡා කළොත් කතා කළොත් ගිරිමානන්ද හාමුදුරු සුවපත් වෙයි. ඒ වෙලාවේ බුදුහාමුදුරු ආනන්ද හාමුදුරුවන්ට කියනවා ආනන්ද ආනන්ද යන්න ගිරිමානන්ද හාමුදුරු ළඟට ගිහිල්ලා දස සංඥාව පිළිබඳව දේශනා කරන්න. දස සංඥාව පිළිබඳව දේශනා කරන්න ඒ දේශනාව ශ්‍රවණය කරනකොට ගිරිමානන්ද හාමුදුරු සුවපත් වෙයි. එතනදී අපිට ගන්න තියෙන පාඩමක් තියෙනවා. එතකොට දැන් ඔය දස සංඥා වලින් පෙන්නනවා මේ ශරීරයට වෙන්න පුළුවන් හැදෙන්න පුළුවන් රෝග පිළිබඳව. බහු දුක්ඛෝකෝ අයං කායෝ, මේ කයේ ස්වභාවය බොහෝ දුක්ඛයන්ට බොහෝ රෝගයන්ට මේක විවෘතයි. ඉතිමස්මින් කායේ විවිධ ආබාධ උප්පජ්ජಂತಿ, විවිධ ආබාධ විවිධ රෝග මේ ශරීරයට හැදෙන්න පුළුවන්. මොනවද? චක්කු රෝගෝ, සෝත රෝගෝ, කාය රෝගෝ, සීස රෝගෝ, කන්හ රෝගෝ, මුඛ රෝගෝ, දන්ත රෝගෝ, කාසෝ, සාසෝ, පినాසෝ, ඩහෝ ජරෝ, කුච්චි රෝගෝ, මුච්ඡා පක්කන්දිකා, සූලා විසූචිකා, කුට්ටං ගණ්ඩෝ, කිලාසෝ, සෝසෝ, අපමාරෝ, දද්දු කණ්ඩු, කච්චු රකසා, විතච්චිකා, ලෝහිත, පිත්තම්, මදු, මේහෝ, අංසා, පිලකා, බගන්දලා, පිත්ත සමුට්ටාන ආබාධ, සෙම්ම සමුට්ටාන ආබාධ, වාත සමුට්ටාන ආබාධ, උතුපරිණාමජා ආබාධ, විසම පරිහාරජා ආබාධ, ඕපක්කමිකාබාධ, කම්ම විපාකජාබාධ, සීතං උන්හං ජිගච්ඡා පිපාස උච්චාරෝපස්සවදි කියලා ඔය ඔක්කොම ලෙඩනුවන්. චක්කු රෝග ඇස්වල ලෙඩ, මුඛ රෝග කටේ ලෙඩ, ඊළඟට අපමාරෝ කියලා කිව්වේ අපස්මාරය, ඊළඟට පිලකා පිළිකාවයි. ඉතින් මේවා පිත්ත සමුට්ටානාබාධ පිත ඇවිස්සීමෙන්, වාත සමුට්ටානාබාධ වාතමාරු, සෙම්ම සමුට්ටානාබාධ සෙම්මමාරු, ඊළඟට උතුපරිණාමජාබාධ ඍතු විපර්යාස වෙනකොට ඇති වෙන ලෙඩ, ඊළඟට කම්ම විපාකජාබාධ
කර්මේ විපාක හැටියට එන ලෙඩ දැන් ඒ වගේවට ආයුර්වේදෙන් නම් බෙහෙත් කරන්නෙත් නැහැ. ඒ කියන්නේ සමහර ලෙඩ තියෙනවා කොච්චර වෙදකම් කළත් මුළු රටේ ලෝකේ තියෙන හැම වෙදකමක්ම කළත් හොඳ කරන්න බැරි ලෙඩ තියෙනවා. ඊට පස්සේ ඒවට වෙදකම් කරන්නෙත් නැහැ. කර්මජ රෝග. ඒ කියන්නේ කර්මේ විපාක හැටියට එන ලෙඩ. ඉතින් ඒ වගේ ගත්තාම මේ වසංගත තත්වයන් කියන එක නුවන් අමුතු දෙයක් නෙවෙයි. මේවා එකින් එක්කෙනාට හැදි හැදි යනවා. දැන් මේ වසංගත රෝගී තත්වය හැදුනත් නැතත් තව මොකක් හරි ලෙඩක් අපිට හැදෙනවා. ඉතින් එහෙම කල්පනා කරනකොට මේක ප්‍රවේශම් විය යුතු මාතෘකාවක් තමයි. මහා පරිමාණි මානසිකව වදයක් බවට පත් කරගන්න අවශ්‍ය නැහැ. ප්‍රවේශම් වෙන්න ඕන. දැන් ඔය වාර්තා පිළිබඳව කල්පනා කරනකොට කොරෝනා නිසා මැරිච්ච සංඛ්‍යාවට වඩා වැඩි නුවන් ලෝකයේ සියදිවි විනාශාගෙන බීලා මැරෙන එක, කුඩු ගහලා මැරෙන එක, මද්ද්‍රව්‍ය භාවිතා කරලා මැරෙන එක, ඊළඟට අනෙකුත් රෝග තත්ත්ව නිසා මැරෙන එක මීට වඩා වැඩි. දැන් ඒව ගණනය කරලා පෙන්වන්නේ නැහනේ. දැන් ඇත්තටම ඒවත් ගණනය කර කර මෙන්න මේ රෝගී තත්ත්වයට පත් වෙච්ච ආසාදිතයෝ සංඛ්‍යාව ලෝකෙ මෙන්න මෙච්චරයි, මැරිච්ච සංඛ්‍යාව මෙච්චරයි කියලා ගත්තොත් අපිට හිතේ කොරෝනා කියන්නේ මොකක්ද කියලා. එතකොට මේ වසංගත තත්ත්වයන් පිළිබඳව කල්පනා කරනකොට මේක ලෝකේ විවිධ කාලවලදී ඇති වෙලා තියෙනවා. දැන් ඒ පිළිබඳව බුදුහාමුදුරුවන්ගේ විග්‍රහය තමයි රෝග නිද්දම් පබංගුරන්. මේ ශරීරය ලෙඩවලට වාස භූමියක්. ඒ නිසා ලෙඩ වැළඳීමේ හැකියාවක් මේකට තියෙනවා. ශරීරයේ සම්බන්ධයෙන් හිතනකොට හිතන්න කිව්වා කාය බහු සාධාරණ. මේ ශරීරය ඕනම එකකට හසු වෙන්න පුළුවන්. ලෙඩ හැදෙන්න පුළුවන්. ඒ වගේම තැලෙන්න පුළුවන්, පොඩි වෙන්න පුළුවන්, කැපෙන්න පුළුවන්, ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ රෝගී තත්වයන් අපටත් වැළඳෙන්නට පුළුවන්. කරන්න තියෙන දේ බුදුහාමුදුරු දේශනා කරපු ධර්මය ඔස්සේ පිළිතුරක් සෙවීම පමණයි. ඒ නිසා ලෙඩ වෙන කයක්, ලෙඩ නැතුව මේ ලෝකෙ ජීවත් වෙන්න බෑ. ලෙඩ හැදෙන එක සාමාන්‍යයි. මේ වගේ වෙලාවක ප්‍රවේශම් වීම සහ ධර්මානුකූලව මෙනෙහි කිරීම ඔබට යහපත පිණිස, මේ වෙලාවේ ශක්තිමත් මනසක් ගොඩනගා ගැනීම පිණිස හේතු වන කාරණාවක් බවට පත්වේ. බුදුදහම තුළ කොතරම් නම් අපූර්වට අපේ ජීවිතය විග්‍රහ කරලා තියෙනවද? මේ අසූ ප්‍රශ්නයටත් අපේ හාමුදුරුවෝ දීපු උත්තරයත් මේ සියලු දේ සම්පින්දණය කරලා ගත්තාම ඔබට දැනෙනවා ඇති මේ වසංගත தත්ත්වය පමණක් නොවේ අපේ ජීවිත අවබෝධයෙන් බුදුදහම තුළ කොතරම් නම් අන්තර්ගතයන් තිබෙනවද කියන කාරණේ. අපේ හාමුදුරනේ අද වෙද්දී මේ වසංගතයත් එක්ක අපි ඔට්ටු වෙනවා සහ ඔබ වහන්සේ කියු ලෙසම අපේ මේ කය ලෙඩ වෙන්න උපන් කයක් කොයි මොහොතක අපිට අසනීපයක් වේද කියලා අපි දන්නේ නැහැ. නමුත් අද වෙද්දී මේ අපේ සමාජයේ මේ දේත් එක මානසිකව දෙඩි ලෙස කඩා වැටලා අපේ හාමුදුරනේ තව කෙනෙක් එක සුහදශීලී වෙන්න අවසර නැහැ, තව කෙනෙක්ව හමු වෙන්න අවසර නැහැ. ඒත් එක්කම රාත්‍රී පුවත් විකාශ, එතනින් ගියාම කටකතා, මේ හැමදේමත් එක මනස ව්‍යාකූල කරගෙන අපේ හැමෝනේ අපි කොහොමද මේ තත්ත්වෙන් අත් මිදෙන්නේ? ඇත්තටම නුවන් බුදුහාමුදුරුව දේශනා කළා මේ ලෝකේ ප්‍රධාන ලෙඩ දෙකක් තියෙනවා. ඔය හැම ලෙඩක්ම වර්ගීකරණය කරන්න පුළුවන් රෝග දෙකකට. එක හරි ප්‍රසිද්ධයි හැමෝම දන්නවා, එකක් කායික රෝග, අනිත් එක මානසික රෝග. බුදුහාමුදුර එක තැනකදී දේශනා කරනවා කායික රෝග නැතුව නිරෝගීව මිනිස්සෙකුට සතියක් ඉන්න පුළුවන් වෙන්න පුළුවන්, මාසයක් ඉන්නත් පුළුවන්, අවුරුද්දක් ඉන්නත් පුළුවන්, අවුරුදු 10 12 ඉන්නත් පුළුවන්, අවුරුදු 20 30 ලෙඩ නැතුව ඉන්නත් පුළුවන් කායික. හැබැයි පෘථග්ජන ලෝකයේ කිසිම මිනිස්සෙක් තත්පරයක්වත් මානසික රෝගයක් නැතුව ජීවත් වෙන්නේ නැහැ කියන්නේ. එතකොට කායික රෝගී තත්ත්වය නැතුව හිටියත් අපි මානසික ලෙඩු. විවිධ මානසික සිතිවිලි මූලික කරගෙන අපි පීඩනයකට ලක් වෙලා ඉන්නේ. ඒක මේ ලෙඩක් එන්න ඕනම නැහැ. විවිධ හේතුන් නිසා. එතකොට මානසිකව නිරෝගී භාවයට පත්වෙන්න කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයට පත්වෙන්නම ඕන. ඉතින් මේ වගේ කාල සීමාවක දැන් බොහෝ දෙනෙක් මේ රෝගය පිළිබඳව කල්පනා කරනවා. එතකොට මනසට මහ පීඩනයක්, මහ බරක් දැනෙනවා. බුදුහාමුදුරුවන්ගේ දේශනාවට අනුව අපි කළ යුතු කාර්යය සම්පූර්ණත්වයට පත් කරනවා නම්
मे लोके यथा स्वभाव पिलिबंधव मिनी करना वय कीन पीडने ये आयट नतिवेंडपुल इतकोट अभी करांड तेन्ने मेक लिडवेन भव मिनी करो व्याधिधमोमि व्याधि अनतीतोति अभिन्नं पच्चवेक्की तब्बं लिडवेन कयाक मम दराने कियन एक नितर नितर मिनी करांडो ඊළඟට මේ ශාරීරියේ තිබෙන අසුබ ස්වභාවය නිතර නිතර මෙනෙහි කරන්න ඕන. අන්නේ මෙනෙහි කිරීම කරන්න පුළුවන් නම් ඒ කෙනාගේ මනස මේ රෝගී තත්වයන් ව්‍යාප්ත වෙනවත් එක්කම බිඳ වැටෙන්නේ නැතුව ශක්තිමත් කරගන්න පුළුවන්කම ලැබෙනවා. දැන් මේ වගේ වෙලාවක මනස වැටෙන එක නවත්තන්න ලේසි නෑ නුවන්. බන කියන මගෙත් බනහන්න අනිත් අයගෙත් मे साकर अभी उखोगे मनस यम किसी मट्टम मे वेला बिंद बैठी हेबे मे मनसे बिंद बैठी कई प्रतिशक्तिकरण तव तव दुर्वल प्रधान हेतु एनी सा अभी हेम विलावक मे मनस शक्ति मतरगनीम पिनीस बुधुहांद्रु देश धर्म भाविता किरीम कलयुत वेन मुखा पत्नी भी हिते अतिवेन भय अतिवेन कोट कल्पना करो मिगतम लोक स्वभाव दमु लोकटम अनीत्यतावे पिलिबंधव पेन्न नवेलावटे ये अनीत्यतावे पिलिबंधव मेनिकरण तरमट एक लोक शक्ति अतिवेन अभियोग मुहन दंड एनिसा मे अभी कल्पना करो मेनिकरण मेक मुलु लोकटम अत्विंदीन सिधुवेचावस्ताव मम मगे मनस शक्ति मतरगा मे रोगी तत्व निधि दुआन मे पति रोगी अतिक वेकियन विधियट अतिशयन मानसिक बिंदवटीम वलट पत्वेन्न गुडाक विलावट अतिशयन मानसिक बिंदवटीम वलट पत्वेन्ने लेड गन लेड विन भव सिहिपत नुकलाय लेड विन भव सिहिपत करमिन प्रत्यवेक्षा करमिन सिहिय नंगमिन काले गत कलानं एक नाट मेक मानसिक पीड़ने अग्न दिन हेतु इक हट मतक त्यागंडो मुखद मे मे तत्व बुधहा मुद्र अपटकी मिनी करा अभिन्न पच्च व्यक्ति तब नितर मिनी करा नितर मिनी करपुट मन सिंह दुर्वल वीमाक्वेन्ने कायिकव रोगे हेदुना मनस दुर्वल लेडा पतिरीगे अनवाकोट ए लेडे हेदेड तीसर उन्नारगनी एक वेन्नी रोग पेतिरेनो की धनगत्तगम कलबल वेनो कलबल की अति वेन्नी ए बव तेरु गति मिनीसु दुआन मरणानुस्मृति वडन मरणे पिलिबंधव मेनिहिकरण के कागे मरणे सिद्धुन त्य शक्ति मत अरे कथा वक्तेन्न मे उपासकम्मा भिक्षुन्वहांसेलाट दाने बेद बेद इन्नकोट तुंडु अक्कावलु पुता मेरलाके अम्मा तुंडु गत्त कियुवा तुंडु नवल इने गहागेन दाने बेदुवलु देन मरणानुस्मृतिय वडपु अम्मा केने निसा अम्मट पुलुवंकम लबुना ए तुंडु इने गहागेन दान टिक बेदान हबै देन अनेकुत समाजे केने गिन होते अम्मेक्द कियला हाय मे मे पुता मेरलती एक दमल गल दुआ दाने बिदल तर मे हिते दुख नतिवे मुन अम्म की नमुत्ते नवे ये अम्मट एक मानसिक महापीडने कुने में हेतु ये अम्म मरणानुस्मृति मेनिकरमीन प्रगुन करमीन जीविते गतकरपु निसा एनिसा अपी मे मे स्वभाव्यान पिली बंधव नितर मिनीकरण एनिसा तम मे अमार वेटें इसल तम बुधहा मिच्चर काल मे हामुद्र धर्म देशना करकर सूत्र देशना विविध धर्म देशना रटपुरा पंसाल वल दैन कक् मे माध्यवली बनटी गमक गमक गाने ग्यक ग्यक गाने वेडम करकर वेडम करकर मे अनित्यतावे पिलिबंधव मेच्चर बनकियकिया ये मेन्न मे वगे तत्व कदी मनस शक्ति मत कर गंड तम बन अहपु नतिया अधिकलेसम पीडने घट पत्न बन अहुअना एक महापीडने घट पत्वे ने एक दक्षलेस मे अभियोगी जायगा मुकद हेतु कायिकव रोगी वेनो अतम मनस बिंद वेटुनो
කයෙලෙඩ දෙගුණ වෙනවා. ඔබේ මනස බිඳ වැටුණු තෙන් ඔබේ කයෙලෙඩ දෙගුණ වෙන්න පුළුවන්. මේ කතාව කොතරම්නම් සාධාරණද සහ මෙත කොතරම්නම් වැදගත්ද කියන කාරණේ අද වෙද්දි මේ වැඩසටහන බලන ඔබට වඩා වඩා තහවුරු නැති අපේ හඳුනන ඔබ වහන්සේගේ පැහැදිලි කිරීම අවසන් කරපු දැනීම මට පැනයක් තියෙනවා හන්න. අපේ හඳුනනේ අපේ මනස සූපත් කරගන්නාවේ ගමේ පන්සලට. අපි බෝමුල පාමුල වාඩි වෙලා අපේ මනස සෝපපත් කරගත්තා. අපි අපේ ජීවිතේ විඳගත්තේ සහ අපේ දරා ගැනීම වලට අපි අපේ මානසික සෝවිණෙන් පන්සලට දුවගෙන ආවා අපේ හැමදෙරේ. අපේ හැමදෙරංගෙන් උපදෙස් ගත්තා, මාර්ග උපදේශ ගත්තා. ඒ හින්දාම ගමයි පන්සල වේවයි දාගෙව කියලා අපිට සංස්කෘතියක් තිබ්බා. මේ වසංගතයත් එක්ක ඒ සංස්කෘතියත් යම් කිසි වැටකඩුල්ලක් බැඳිලා අපේ හැමදෙරේ. මොකක්ද අපි කරන්න ඕනේ? ඇත්තටම දැන් එකක් තමයි අපේ මිනිස්සුන්ට පන්සල ඕනම වෙච්ච වෙලාවක පන්සලට එන්න බැරි වෙලා තියෙනවා. අද ගොඩාක් වෙලාවට දුක් වෙන්නේ පන්සල් ආපු නැති අය. එතකොට මේ ලෝකේ බහුතරයකට ලංකාවේ ගත්තොත් බහුතරයකට අද පන්සල් එන්න ඕන වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ ලෙඩේ ව්‍යාප්ත වෙන්නේ ඉස්සෙල්ලා පන්සල් ආපු නැති මග හැර හැර හිටපු අයට අද පන්සල් යන්න උවමනාව වෙවිලා තියෙනවා. හැබැයි ය아가න්න බෑ. හරි, පන්සලට ගිහිල්ලා බණ ටික අහලා ධර්මය අවබෝධ කරගෙන යම්කිසි මට්ටමකට තේරුම් ගත්ත කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට මේ කාලේ පන්සල් යන්න ඕනේ නැහැ. පන්සලේ කියපු ටික gedara indala menihi karala hita daaganna puluwan. දැන් බලන්න අපි දන්නේ නැහැ මේ తత్వය ඉවර වෙනකොට අපි ඉඳීද කියලා. කාගේ ජීවිත අවිනිශ්චිතයිනේ. මේ වසංගත తత్వය දුරව ගිහිල්ලා නැවත වතාවක් ඒකරාශී වෙන්න පුළුවන් වෙච්ච දවසක නුවන් පන්සල් මිනිසුන්ගෙන් පිරී ඉතිරි යන ස්වභාවයක් දැනේ. මේ ජීවත් වෙලා හිටියොත් අපිට බලා ගන්න පුළුවන් වෙයි. මොකද මේ මිනිසුන්ට මේ දහම තුල තිබෙන වටිනකම දැනෙන්න පටන් ගන්නවා මේ වගේ කාලයක. අනේ අපි පන්සල් ගියේ නෑනේ අපිට යන්න තිබුණා කියන එක දෙමිනිසුන්ට මතක් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ වෙලාවක සෞඛ්‍ය අංශ විසින් දීලා තියෙන උපදේශ වලට අපි අනිවාර්යයෙන්ම අනුගත විය යුතුයි. ඒ නිසා පන්සල් වලට යන්න බෑ. ඒ වගේම තමයි ලෙඩේ අරගෙන පන්සල් වලට ගියොත් පන්සල් වල හාමුදුරුවරු ආරක්ෂා කරගත යුතුයි. ඉතින් හාමුදුරුවරු ලංකාවටම ඉන්නේ බොහොම සුළු පිරිසයි. ඒ සුළු පිරිස නැති වෙලා ගියොත් ශාසනයේ ඉදිරියට ගෙන යන්න පිරිසක් නැතුව යනවා. ඉතින් ඒ නිසා මේ වෙලාවේ අපිට පන්සල් යන්න බැරි බව ඇත්ත. හැබැයි අපි පන්සලෙන් තමන්ගේ ජීවිතයට ගන්න පුළුවන් දේ අරගන්න ඒක මං හිතන්නේ බාධාවක් කියලා. දැන් මේ ධර්ම දේශනා ශ්‍රවණය කිරීම. දැන් අපිට හැදිලා තියෙන මේ මාධ්‍ය ආයතන ධර්ම දේශනා මේවා ශ්‍රවණය කරන තැනට එන්න භික්ෂුන් වහන්සේලාට තාක්ෂණයට අනුව කරන්න පුළුවන් විදිය බලලා ඒ විදියට අප උපස්ථාන ටික කරන්න. මේ වෙලාවේ අපි බොහොම ප්‍රවේශමෙන් වාසය කිරීමයි කළ යුතු වෙන්නේ. ඔව් ඇත්ත, ගමයි පන්සලයි වැවයි දාගබයි කියලා මහා සංකල්පයක් තිබුණා. ඒ සංකල්පයට අනුව මිනිස්සු ගමේ මිනිස්සු පන්සලත් එක්ක බැඳුණා. ප්‍රශ්නයක් ඇති වෙනකොට පන්සලට ගිහිල්ලා බෝධීන් වහන්සේ ළඟට ගිහිල්ලා වාඩි වුණු ගමන්ම ප්‍රශ්නේ නැති වෙලා ගියා. එහෙම ස්වභාවයක් නැතිබුනේ. පන්සලේ බෝධින් වහන්සේ ඉදිරියට ගියාම දහසක් ප්‍රශ්න තිබුණා නම් ඒ ප්‍රශ්න ටික ඔක්කොම අමතක වෙලා මගහැරිලා පුදුම සැනසුමක් දැනුණා. දැන් මිනිසුන්ට ඒක කරන්නත් බෑ. ඉතින් ඒ නිසා බොහොම උනන්දුවෙන් තමන් බෝධින් වහන්සේ සිතින් මවාගෙන හෝ තමන්ට සැනසීම ඇති කර ගැනීම තමයි කරන්න වෙන්නේ. ඉතින් මේ වගේ වෙලාවක අපි කොච්චර කතා කළත් ඒ අඩුව ඒ පාඩුව මකන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ලෙඩේ හොඳ වෙච්ච දවසක නැවත පන්සලට ඇවිල්ලා වැඳ පුදාගෙන යන්න, ජීවිත ආරක්ෂා කරගන්න, තමන්ගේ ආදරණීයන්ගේ ජීවිත ආරක්ෂා කරගන්න හැමෝම වගකීමෙන් කටයුතු කිරීමයි මේ වෙලාවේ කරන්න තියෙන්නේ. ඉතින් මේ වගේ වෙලාවක තමන් ගෙවල් වලටම වෙලා අත්‍යවශ්‍ය කරුණකට පමණක් එළියට ගිහිල්ලා තමන්ගේ පවුල තමන්ගේ කුටුම්බය ආරක්ෂා කරගන්න මහන්සි ගන්න. මේ වෙලාවේ පන්සල් ආවේ නැති වුණාට කමක් නැහැ. නමුත් තුන්රුවනට තමන්ගේ හදවතේ තියෙන තැන රැකගන්න,
ධර්මයේ ශ්‍රවණය කරන්න ගෙදර පන්සලක් බවට පත් කරගන්න ගෙදර බුදු මැදුර විහාරස්ථානයක් බවට පත් කරගන්න එතන ඉඳගෙන ආධ්‍යාත්මික දියුණුව ඔබ ඇති කරගන්න හොඳට පවුලේ අය එකට එකතු වෙලා පිරිත් සජ්ජායනා කරන්න භාවනා ටික ප්‍රගුණ කරන්න මෙත්සිත පතුරවන්න රෝගීන් සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න ඔබේ හිත පිරිසිදු කරගන්න ගෙදර පන්සලක් කරගන්න එකයි දැන් කරන්න තියෙන්නේ. ඔබේ ගෙදර ඔබ පන්සලක් කරගන්න. අපේ හැමදෙරෝනේ අපි මරණානුස්මෘතිය සිහි කරද්දී සහ අපි මරණ මංචකයේදී පවා අපි කළ හොඳ සිහිපත් කරන්න ඕනේ කියලා අපි විශ්වාස කරනවා. සහ අපිට එහෙම අපේ අවසාන මොහොතේත් අපි කරපු හොඳ අපිට මතක් වුණොත් ඒක වටිනවා කියලා අපේ විශ්වාසයත් වෙනවා. අපි පිරිත් අහන්න උත්සාහ කරනවා. අපේ හැමදෙරෝනේ අපි කරපු හොඳ මතක් කරගන්න ඕනේ කාලයක් සහ අපේ අතින් වැරදි සිදුනා නම් ඒ වැරදි වලට සමාව සහ ඒවා නිවැරදි කරගත යුතු කාලයක් නේද මේ කාලේ? අනිවාර්යයෙන්ම. දැන් මේ වගේ තත්වයක් ඉදිරියේ අපිට එක පැත්තකින් කරපු හොඳ දේවල් ගැන සිහිපත් කරලා හිත සුවපත් කරගන්න පුළුවන්. තව පැත්තකින් වෙච්ච අඩුපාඩු හදාගන්න පුළුවන්. දැන් නුවන් මේ වගේ කාල සීමාවක මානසිකව වැටෙන කණ්ඩායමක් ඉන්නවනේ. දැන් අපි දන්නවා මේ කාලේ ව්‍යාපාර කටයුතු බිඳ වැටෙනවා. ආර්ථිකය සම්පූර්ණයෙන්ම අඩපණ වෙනවා. අපේ රටේ විතර නෙවෙයි ලෝකෙම. එතකොට බොහෝ දෙනෙකුට රැකියා අහිමි වෙනවා. මොකද ආයතනයක ප්‍රධානියාට 100ක් සේවකයෝ තියාගෙන වැඩ කරනකොට ඒ 100 දෙනා වැඩ කරලා එළියට දාන භාණ්ඩ හෝ මොනවා හරි දෙයක් ලබා ගන්න පාරිභෝගිකයෝ ඉන්න ඕනේ. පාරිභෝගිකයෝ නැති වෙච්ච තැන සේවකයෝ 100 දෙනෙකුගෙන් ගන්න වැඩ නැති වෙනකොට 100 දෙනෙකුට පඩි ගෙවා ගන්න බැරි වෙනකොට ආයතන ප්‍රධානියාට සිද්ධ වෙනවා ඒ 100 දෙනාගෙන් කීප දෙනෙකුෝ ඉවත් කරා. එතකොට මේ වෙනකොට බොහෝ දෙනෙකුට රැකියා අහිමි වෙලා තියෙනවා. ඒ කියන්නේ ආදායම් මාර්ගය සම්පූර්ණයෙන්ම නැවතිලා. තවත් ආදායම් මාර්ගයක් හොයාගන්න යන්න විදියකුත් නැහැ. එතකොට අනෙකුත් තමන් සතුව තිබිච්ච දෙයක් විකුණන්නත් බැහැ. විකුණුවත් ගන්න කෙනෙකුත් නැහැ. එතකොට මේ වගේ වෙලාවක අපි අනිත් හැම මනුස්සයෙකුටම මතක් කරන්නේ අපහසුතා තියෙන අයට උදව් උපකාර කරන්න ඕන් පිළිබඳව සොයා බලන්න. ඒක මේ වෙලාවේ අපෙන් වෙන්න ඕන යුතුයකමක්. තමන් කරපු හොඳ කටයුතු මේ වෙලාවේ මෙනෙහි කර කර හිත සුවපත් කරගන්න. අපි මෙච්චර දන් දීලා තියෙනවා. අපි මෙහිම විහෙර විහාරස්ථාන ගොඩ නගලා තියෙනවා. අපි මේ වගේ හොඳ වැඩ කරලා තියෙනවා. අපි අනුන්ට උපකාර කරලා තියෙනවා. ඒ කරපු හොඳ ගැන මෙනෙහි කරන්න, අහපු බණ නැවත නැවත ආවර්ජනය කරන්න, භාවනාව ප්‍රගුණ කරන්න. ඊළඟට අද ඔබ පීඩනයකට පත් වෙලා ඉන්නවනම්, සමහරු ඉන්නවා එදා වෙලා කණ්ඩ නැති, අද කණ්ඩ නැහැ. එතකොට කවුරු හරි දුන්නොත් දෙයක් ඒකෙන් තමයි කුසගින්න නිවාගන්නේ. එතකොට ඒකට හේතුව ඉතිරි කරගෙන නැහැ. සමහරු කියනවනේ නුවන් මේ මොකටද ඕවා ඉතිරි කරගෙන හෙට මැරෙන්න පුළුවන්? ඈ අපි මොකටද ඉතිරි කරගන්නේ? අපිට මොකටද සල්ලි? කාටද මේව ඉතුරු කරන්නේ? අර මිනිස්සු මේ දැම් මැරෙයි කියන එක වරදවා වටහාගෙන, ඇත්තටම දැම් මැරෙන්න පුළුවන්, ඒක වරදවා වටහා ගත්තා මේ මිනිස්සු ඉතිරියක් කරන්නේ. දැන් අපි කියන්නේ දැන් මැරුණොත් හරි ඒක ඉවරයි. එතකොට මේ දැන් හෙට මැරනවා කියලා හරියටම කියන්න පුළුවන් නම් තියෙන සල්ලි වියදම් කර කර සැපවින්දත් කමක් නැහැ කියමුකෝ. දැන් හෙට මැරුන් නැත්තම් මැරණකම් අපි ජීවත් වෙනවානේ. එතකොට ජීවත් වෙන්න අපි යම් කිසි දෙයක් තියාගන්න එපා. දැන් අද මේ වෙනකොට අර හම්බ කරපු ධනය ඉතිරි කරන්නේ නැතුව ඒවා වියදම් කර කර හිටපු කණ්ඩායම මේ වෙනකොට දැඩි මානසික පීඩනයකට පත් වෙලා තියෙනවා. දැන් ඒ අයිට ඒ මානසික පීඩනයෙන් මිදෙන්න ලෝකේ අනිත් මිනිස්සු තමයි උදව් කරන්න වෙන්නේ. දැන් කරන්න දෙයක් නැහැ. අපි අල්ලපු වැටත් එක තරහ වෙලා බෑ. ඒ අයට අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඒ දේ සපයන්න ඕන. ඊළඟට රජයක් හැටියට ඒ මුදල් නැති, ධනය නැති, කණ්ඩ නැති මිනිස්සු ගැන හොයලා බලලා ඒ කටයුත්ත මේ වෙලාවේ කරන්න ඕන. දැන් ඒ මිනිස්සුන්ට මුකුත් කියලා වැඩක් නැහැ. ඉතුරු කරගන්න නෙතිබුනේ ඒ කාලේ කාලා බීලා නටලා හිටිය දැන් ඇද්ද? ඔය එක කතාවක දැන් හරියන්නේ නැහැ. මේ වෙලාවේ බඩගිනි ඉන්න මිනිස්සුන්ට කන්න දෙන්න ඕන. ඒක අපේ වගකීම.
හැබැයි ඒ අය මේ අවස්ථාවෙන් පාඩමක් ඉගෙන ගන්න ඕන මොකක්ද ඉගෙන ගන්න ඕන පාඩම මෙන්න මේ වගේ තත්වයකට පත්වෙච්ච දවසක ලුණුයි බතුයි කරි කාලා ජීවත් වෙන්න පුළුවන් විදියට ඉතිරියක් කරගන්න ඕන යමක් අහිමි වෙනකොට අහිමි වෙන්න හේතුව හොයාගන්න ඇයි මට මේ සල්ලි අතේ නැත්තේ ඇයි මේ සල්ලි වාෂ්ප වෙලා යන්නේ එතකොට ඒකට හේතුව පිළිබඳව හොයලා ඒ හේතුවට පිළියම් යෙදුවොත් නැවත නැවත අහිමි වෙන එක නවත්ත ගන්න පුළුවන් ඒ නිසා මේ වෙලාවේ අපිට කිසිම විසඳුමක් දෙන්න නැනුවන් මනස සකස් කරගෙන ශක්තිමත් කර ගැනීම පමණයි කියන්න තියෙන්නේ දැන් මේ වෙලාවේ අපිට කියන්න බෑනේ රස්සාවක හොයා ගන්න රස්සාවකට යන්න මේ පාරට බහින්න මේවයි කියලා කියන්න බෑ දැන් මේ වෙලාවේ ඔක්කොම අසරණයි වැරදිච්ච අය කණ්ඩ නැතුව බඩගින ඉන්න අය ගැන මේ වෙලාවේ මනුෂ්‍යත්වේ නාමයෙන් අනිත් අය බලන්න අනිත් අය බලන්න ඒ අවස්ථාවත් හම්බ කරන්න තියෙන හොඳ අවස්ථාවක් කියලා හිතාගෙන මේ නැති බැරි අයත් වැඩ කරන්න හොඳ නැහැ සමහරු ඉන්නවා අරයගෙනුත් ඉල්ලනවා මෙයාගෙනුත් ඉල්ලනවා බලපුවාම වටේ ඉන්න මිනිස්සු තියෙන සල්ලි ඔක්කොම දීලා අර මිනිස්සුන්ගේ ඕන වටත් වැඩිය තියෙනවා එහෙම නෙවෙන්නේ එහෙම නෙවෙයි තමන්ගේ ප්‍රමාණයට උදව්ව අරගෙන මේ වෙලාවේ බොහොම ප්‍රවේශමෙන් ඉන්න මනසට ඇතිවෙන පීඩනය දුරු කරගන්න ධර්මයේ ඖෂධය ජීවිතයට අරගන්න මේ වසංගත තත්ත්වය හමුවේ ඔබ තව කෙනෙක් වෙනුවෙන් උදව් කරන්නේ කොහොමද ඔබට ඒ උදව්ව කිරීමත් එක්ක ඔබේ ජීවිතයේ ඔබේ මනස වර්ධනය කරගන්න ඔබේ මානසික සතුට වෙනුවෙන් ඒ යොදා ගන්න කොහොමද සහ තව කෙනෙක්ට උදව් කිරීමත් එක්ක ඒ කෙනාගේ මානසික සුවය කොයි විදිහටද අපිට සමීප කරලා දෙන්න පුළුවන් මේ කියන කාරණේ බොහොම අපූර්වට පැහැදුනවා අපි හඳුනන්නේ අපේ බෞද්ධ දර්ශනය ඇතුලේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය ඇතුලේ අපි හඳුනා ගන්නවා ගිලනුන්ට උපස්ථාන කිරීම කියන කාරණේ මෙවැනි වසංගත සමයක් ඇතුලේ අපි දකිනවා සෞඛ්‍යංශය අතිශය අපරිමිත කැපකිරීමක් කරනවා කොන්දේසි විරහිත කැපකිරීමක් කරනවා සහ අපේ අනිකුත් ජනතාවත් ඇතැම් විට සෞඛ්‍යංශය නැති පිරිසත් තමන්ගේ තියෙන ධනධාන්‍ය සහ තමන්ගේ අනිකුත් වරප්‍රසාද තමන්ට තියෙන හැකියාවන් භාවිතා කරමින් මේ ගිලනුන්ට උපස්ථාන කිරීම වෙනුවෙන් කැප වෙනවා මේ ගිලනුන්ට උපස්ථාන කිරීමත් අපේ හැමෝටම මානසික සුවය වර්ධනය කරගන්න හේතුවක් නේද ඔව් අනිවාර්යෙන්ම මොකද ගිලානෝපස්ථානය කියලා කියන්නේ මහා ප්‍රබල වටින උපස්ථානය මේ ගිලන් උපස්ථානය කියන එක බුදුරජාණන් වහන්සේ අතිශයින් වර්ණනා කළා. මොකද ගිලන් ස්වභාවයකට පත් වෙනවා කියන්නේ නුවන් තමන්ට තමන්වත් නැති වෙන වෙලාවක් නේ. ලෙඩක් හැදෙනවා කියන්නේ තමන්ට තමන්වත් නැහැ. ඒ වගේ වෙලාවක අඩුම ගන්න යම්කිසි සහනයක් හෝ සැලසෙනවා වටේ ඉන්න අය ඔහුට උපස්ථාන කරනවා නම්. දැන් අපිට පහුගිය කාලෙක බොහොම මේ ලෝකේ මං හිතන්නේ මේ වටිනාම ගිලාන උපස්ථානයක් අහන්න ලැබුණා නුවන් අවුරුදු 80 ගානක අපච්චි කෙනෙක් තාත්තා කෙනෙක් වයෝ වෘද්ධ වැඩි හිටියේ තමන්ගේ ඇඳට එහා පැත්තේ අවුරුදු 40ක විතර තරුණේ ඔහුට ඔක්සිජන් ඕන වෙලා මේ වසංගත තත්ත්වය නිසා ඒ තරුණයාගේ ස්වාමි දියණිය මගේ මහත්තයාට ඔක්සිජන් දෙන්න කියලා කෑ ගහනකොට අවුරුදු 80 ගණනේ ඒ තාත්තා තමන්ගේ ඔක්සිජන් ටැංකියත් ඇඳත් ඒ අවුරුදු 40ේ ස්වාමි පුරුෂයාට තරුණයාට දන් දීලා මේ තාත්තා ටිකට් කපාගෙන ගෙදර ගිහිල්ලා තියෙනවා ගෙදර ගිහිල්ලා එතුමා මිය පරලෝසපත් වෙලා තියෙනවා ඉතින් මම හිතන්නේ මහ පුදුම ගිලාන උපස්ථානයක් ඒක. තමන්ට අවුරුදු 80 ගානක් එයා හිතුවා මේ මම ජීවත් වෙනවට වඩා මේ අවුරුදු 40ක කෙනෙක් තවත් ජීවත් විය යුතුයි. ඒ නිසා මගේ අවස්ථාව මම එයාට දෙනවා කියලා මොකද කළේ? අර ඇඳයි ඔක්සිජන් ටැංකියයි අර අවුරුදු 40 කෙනාට බාර දීලා මෙයා මරු වසඟයට ගියා. එතකොට බලන්න මොන තරම් මේ උත්තරීතර ගිලාන උපස්ථානයද එතුමා කළේ. එතකොට මේ ගිලාන උපස්ථානය කියලා කියනකොට මහා පුදුම ශක්තියක් ඒක. දැන් එතුමා රෝගී තත්ත්වේ නිසා මිය ගියත් මහා පුදුම සැනසීමකින් මරණය සිද්ධ කරගන්න ඇති. මට මේ මට මරණය
උරුම වුණත් මං ජීවිතයකට ජීවිතයක් දීලා එතකොට මේ ගිලානෝපස්ථානයි කියන එක අපින් අනිවාර්යයෙන්ම වෙන්න ඕන තමන්ට ලැබෙන හැම වෙලාවකම අසරණ අයට දැන් මේ කාලේ අපිට ගොඩාක් හමු වෙන පාරතොටේ අපි දන්නේ කොයි වෙලාවක කෙනෙක් ඇදගෙන වැටෙයිද කියලා ඒ වගේ වෙලාවක හැබැයි සෞඛ්‍ය අංශ විසින් දීලා තියෙන උපදෙස් වලට අනුව අපි මේ වෙලාවේ ගිලානුපස්ථානය සිද්ධ කළ යුතුයි මෝඩතාලෙට නෙවෙයිනුවන් මේ හැංගීම් තියනවා තමයි එහෙම කියලා අපි මෝඩ වෙන්නේ නැතුව බුද්ධිමත්ව මේ වෛරසයට මුහුණ දෙන්න පුළුවන් විදියට සූදානමින් ඒ කටයුත්ත කළ යුතුයි. ඉතින් මේ වෙලාවේ අමාරු වෙන අයට සලකන්ඩ රෝහල් වලට අත්‍යවශ්‍ය දේවල් දෙන්න පුළුවන් අය ධනෙ තියන අය ධනෙන් උපකාර කරන්ඩ මේ වෙලාවේ අපි මේ එක ගොඩට තමන්ට එකතු වෙච්ච සල්ලි මේ එක තමන් විසින්ම තියාගෙන මේ තමන් තනියෙන් පරිහරණය කරන්න ඕන වෙලාවක් නෙවෙයි මේක අන් අයට උදව් කරන්න ඕන වෙලාවක් තමන්ගේ තියෙන ධනෙන් යම් කිසි කොටසක් මේ අසරණ රෝගීන් වෙනුවෙන් මේ රෝහල් වල ප්‍රතිකාර ලබන රෝගීන් වෙනුවෙන් කුමක් හෝ දෙයක් කරන්න මහන්සි ගන්න ඒ ගිලානෝපස්ථානය ඔබට අවසාන මොහොතේදී සුවය ගෙන දෙන කාරණාව බවට පත්වේ නුවන් කියපු විදියටම ගිලානෝපස්ථානයම මනසට ලොකු ශක්තියක් මොකද තමන් අසනීප වෙනකොට අරක මතක් වෙන. අනේ මෙහෙම අසනීප වෙච්ච කෙනෙකුට මම උපස්ථාන කරලා තියෙනවා. එහෙම ඒ කරපු උපස්ථානේ මතක් වෙනකොට පුදුම උත්තේජනයක් මනසට ගෙනවා. ඒ මනසට එන ශක්තිය ගතට බලපානවා. එතකොට ගතට නිරෝගී සුවය ඇති කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා මේ ඔය පිරිසිදු මනස ධර්මකාරණා මෙනෙහි කිරීම ගොඩාක් ලෙඩ පාලනය කරන්න හේතුවක් බවට පත්වෙන නිසා ගිලානෝපස්ථානය අපි නිරන්තරයෙන් පුළුවන් විදියට ඒ පිළිබඳව කල්පනා කරලා එය ප්‍රගුණ කළ යුතුයි. අනිවාර්යෙන් අපේ අමුතුරන්ගේ මේ පැහැදිලි කිරීම එක්ක අපි කතා කරමින් ඉන්නේ කොවිඩ් වසංගතයත් එක්ක අපි අපේ මානසික සුවතාවේ අපේ බෞද්ධාගමික පරිසරයත් එක්ක කොහොමද ගොඩනගා ගන්න කියන කාරණේ අපේ අමුතුරනේ සෞඛ්‍ය අංශ වේවා පවතින රජයන් වේවා පවතින මේ වෙනුවෙන් වගකීම් වේවා විවිධ නීති රීති පනවනවා විවිධ සංචරණ සීමා යනුවෙන් අපි අලුත් වචන හඳුන ගන්නවා නිරෝධායන නීති යනුවෙන් අලුත් නීති අපි හඳුන ගන්නවා මේ සියලු දේ මෙහෙම පනවා තිබෙන මොහොතකත් ඇතැම් විට හැඟීම් වලට වහල් වෙලා ඇතැම් විට තමන්ගේ කෙටි කාලින සතුටක් හොයාගෙන ඇතැම් විට මේ කියන දේවල් තමන්ගේ ජීවිතේ එක්කාසු කරගන්නේ නැතුව අනිකා ගැන හිතන්නේ නැතුව සමහර අය ක්‍රියා කරනවා අපි හැමෝටම. ඒකෙන්ද කෙටි කාලින සතුටක් ලබනවා කෙටි කාලින මානසික සුවයක් ලබනවා. හැබැයි ඒකත් එක්ක සමාජයට වෙන බලපෑම සමාජයට තමන්ගේ ආදරණීයන්ටම සිදු වෙන බලපෑම මේ දෙයත් එක්ක දිගු කාලින මානසික සුවතාවේ බිඳ වැටීමක් අපි දකිනවා. අපි වගකීමක් ගන්න ඕනේ නේද අපේ හැමෝටම මේ මොහොතේ. ඔව් අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ම තනි තනියෙන් ඒ වගකීම ඉටු කරන්න ඕන. තනි තනියෙන් ඒ වගකීම හරියාකාරව ඉටු කරනවා නම් මුළු රටම බේරිලා. ඒ ගැන අනිවාර්යයෙන්ම කල්පනා කරන්න ඕන. මොකද හේතුව සමහරකට ඔබ ගන්න තීඳු තීරණ නිසා gedara වැඩි හිටියා වන්දි ගෙවන්න ඉඩ තියෙනවා. මේ වෙලාවේ අපි දන්නව සමහර ළමයි සමහර තරුණයෝ කොච්චර නීති රීති දැම්මත් නිරෝධායන නීති රීති ගැන කිව්වත් සංචරණ සීමා පැනෙව්වත් මේ හැම වෙලාවකම නුවන් පොලිසියට ඔක්කෝම දිහා බලාගෙන ටොකු ඇන ඇන හිරේ දාගෙන නඩු දාගෙන කරන්න මේක බෑ ඒක අපි පිළිගන්න ඕන ඉතින් ඒ නීතියේ කණින් රිංගලා ගිහිල්ලා ඊළඟට විවිධ විවිධ උපක්‍රමශීලීව බොරු කියලා මේ විනෝද වෙච්ච තැන් විනෝද වන තැන් නැතුවාම නොවේ මේ වෙලාවේදී සමහරක් විට සමහරු යාළු එකතු කරගෙන පාටි දානවා කැරම් ගහනවා මේ වගේ වැඩ තමයි කරන්නේ ඒ තුලින් Tamanට රෝගයක් වැළඳෙන්න පුළුවන් ඒ රෝගිය වැළඳුනාට පස්සේ සමහරකිට තරුණයාට දැනෙන්නෙත් නැහැ මේක අරගෙන යනවා gedara gedara අරගෙන ගියාට පස්සේ සමහරක් විට gedara වැඩි හිටි ආච්චි අම්මා නැත්තම් සීයා මරණයටපත් වෙනවා
ඊළඟට PCR වාර්තා වෙනකොට COVID ආසාදිතෙක් හැටියට හඳුන ගන්නවා. ඒ හඳුන ගත්තට පස්සේ ගෙදර අය PCR කරනකොට සමහරකට COVID ආසාදිතයෝ හැටියට හඳුන ගන්නවා. එතකොට වැඩිහිටියෝ එළියට බහැලා නැහැ. එතකොට Tamanට හොඳටම තේරෙනවා මම තමයි මේ ලෙඩේ ගෙදරට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. එතකොට මම නිසා තමයි මේ වැඩිහිටියෝ මරණයට පත් වෙලා තියෙන්නේ. හිතන්න නුවන් ඒ පීඩණය ජීවිතේ කවදද නැති වෙන්නේ. අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ ඒකයි. අපි මැරුණට කමක් නැහැ. මං නිසා තව කෙනෙක් මැරෙන්න බෑ. දැන් මේ ලෙඩේ තියෙන බරපතලකම මං නිසා තව කෙනෙක් මැරෙන්න පුළුවන්. මම පරිස්සම් වුණේ නැත්තම් මම තව කෙනෙක් නැති කරන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ නිසා අපි 100000 ගුණයකින් ප්‍රවේශම් වෙන්න ඕන. මේ කාල සීමාව තුළදී සෞඛ්‍ය අංශ දීලා තියෙන උපදෙස් පිළිපදින්න ඕන. තාමත් නුවන් අපේ මිනිසුන්ට තේරෙන්නේ නැහැ මේ කොයි විදියටද අපි හැසිරෙන්න ඕන කියලා. පාරට බැස්සහම සමහරකට පොලේ බඩු විකුණන මිනිස්සයා මේ මාස්ක් එක කොහොමද දාගෙන තියෙන්නේ? ටිකට් විකුණන්න ගියපු මිනිස්සයා. ඉතින් මේක තවමත් තේරෙන්නේ නැති තරමටම මිනිස්සු මන්දබුද්ධික නම් ඒ තුලින් වෙන්න තියෙන හානිය පසුකාලීනව Tamanට භුක්ති විඳින්න වෙන පසුතැවීම ඉහළයි. ඒ නිසා අපි හැම කෙනෙක්ම තදින්ම මේන් ප්‍රවේශම් වෙලා කටයුතු කරන්න ඕන. ඒක තම තමන්ගේ තනි තනි වගකීමක් හැටියට සලකන්න. මම මගේ ආරක්ෂාව සකස් කරගන්න වෙනවා. උපරිමයෙන් ආරක්ෂා සහිතව වාසය කරන්න අපිට දීලා තියෙන උපදෙස් ටිකට අනුව. එනමුත් සමහරක් විට කොච්චර ආරක්ෂා වුණත් මේ රෝගය හැදෙන්නත් පුළුවන්. හැබැයි අපි ආරක්ෂා වෙලා අපි හැදුනොත් ඒක වෙනම කාරණාවක්. අපි ආරක්ෂා වෙලානේ. හැබැයි අපි ආරක්ෂා වෙන්නේ නැතුව ඔහෙ කටයුතු කරන්න ගිහලා හැදුනොත් ඒක අපි දන දන අමාරු වැටීම. ඒ නිසා ඔබේ පවුලේ අය ආරක්ෂා කරගන්න, තමන්ගේ අම්මා තාත්තා රැකගන්න. මොකද අපිට ගොඩාක් බලාපොරොත්තු හිතවල මිනිස්සුන්ගේ තියෙනවනේ නෝයි නේද? විවාහ වෙන්න, ළමයි හදන්න, අම්මව තාත්තව එකරගෙන අනුරාධපුර රුවන්වැලි සෑය වඳින්න යන්න, ශ්‍රී මහ බෝධීන් වහන්සේ වඳින්න යන්න, සිල් සමාදන් වෙන්න යන්න, ආයෙත් සැරයක් බණ මඩුවකට ගිහිල්ලා බණ ටිකක් අහන්න, ඊළඟට හොඳ වැඩ කටයුත්තක් කරන්න, ආදරණීයන් සමග එකට එකතු වෙලා එකට කෑම ටිකක් කන්න, මේ වගේ ආසාවල් අපේ තියෙනවානේ. ඒ ආසාව ඉටු කරගන්න නම් අපි මේ වෙලාවේ ලොකු කැපකිරීමක් කළ යුතුයි. මේ වෙලාවේ ඒ ආස්වාදය ලබන්න ගියොත් ඔක්කොම අනතුරේ. ඒ නිසා අපි මේ ආස්වාදය ටික කාලයකට නවත්තලා අපිට පුළුවන් හම්බෙන්න, අපිට පුළුවන් සතුට වෙන්න. හැබැයි මේ වෙලාවේ පරිස්සම් වුණොත්, පරිස්සම් නොවුනොත් අපි හමුවීමක් නැතුව, ආදරණීයන් දකින්නේ නැතුව, ඔවුන්ට අපිවත් දැක ගන්න නැතුව අපි අවසන් ගමන අපිට යන්න වේ. අපේ අවසන් ගමන අපි යන්නේ කොයි විදිහටද කියලා ඔබට මේ වෙලාවේ යම්කිසි තීරණයක් ගන්න පුළුවන්කම තිබෙනවා. අපි දන්නේ අපේ මරණය කොයි මොහොතද කියලා. නමුත් අපි අපේ ආදරණීයව දුකටපත් කරලා අප ඔවුන්ටද යම්කිසි අවධානමක් ගෙනත් දීලා අපේ ජීවිතේට නිමව තියනවාද? අපේ හැමෝම අපි වැඩසටහනෙන් සමු ගන්න වෙලාව ලං වෙලා. නමුත් මට කෙටි ප්‍රශ්නයක් තියෙනවා අපේ හැමෝටනේ. දරුවෝ අපේ රටේ අනාගතය. මේ වෙද්දී දරුවන්ගේ මානසික සුවතාවය පිළිබඳව බොහෝ දෙනෙක් කතා කරනවා. අපේ හැමෝටනේ පන්සලට ඇවිල්ලා දහම් පාසලට ඇවිල්ලා හදාගත්ත මනස හදාගන්න දරුවන්ට අවස්ථාවක් නැහැ. ඒකත් එක්කම අපේ හැමෝටනේ මේ තාක්ෂණයේ භාවිතයත් එක්ක යම්කිසි ප්‍රචණ්ඩ තැනකට දරුවන්ගේ මනස හැදෙයිද කියලා බයක් තියෙනවා. මේ වසංගතය දුර වේවි, වසංගතය දුර වෙලා මේ රට යහපත්ත්වයකට පත් වේවි. අපේ දරුවෝ වෙනුවෙන් අපිට කරන්න දෙයක් තියෙනවද අපේ හැමෝටනේ? ඇත්තටම නුවන් ඒක දෙමව්පියන්ගේ අතේ තියෙන ලොකු කාර්යභාරයක්. මේ වෙලාවේ ඒක ගමේ පන්සලේ හාමුදුරුව ළඟ, එහෙම නැත්නම් ගුරුවරු ළඟ නෙවෙයි මේ වෙලාවේ තියෙන්නේ. ළමයි ටික බලාගන්න එක අපි බාර කරන්නේ. ඒ ළමයින්ගෙම අම්මට සහ තාත්තට ඒ දෙන්න හොඳ කළමනාකරණයකින් දරුවෝ හදන්න වෙනවා. මොකද ගෙදර ඉන්නේ දැන්. දුරකථනය පාවිච්චි කරනවා, ඊළඟට පරිගණකයේ පාවිච්චි කරනවා, අන්තර්ජාලය ඔවුන් පාවිච්චි කරනවා. දෙමව්පියන්ට බාරයි. පාසල් යන ළමයා
පාසල් පද්ධතිය තුලදී ගුරුවරු රැකලා තියෙනවා සමාජය ආරක්ෂා කරලා තියෙනවා බණ දහම් උගන්වලා තියෙනවා දහම් පාසලෙන් ආධ්‍යාත්මික දියුණුවක් ලබා දීලා තියෙනවා ඒවා පාවිච්චි කරමින් දෙමව්පියෝ දැන් දරුවෝ හදන්න වගකීම ගන්න වෙනවා දරුවන්ට ඕන විදියට නෙවෙයි දෙමව්පියෝ හොඳට මේ කාරණා පිළිබඳව කල්පනා කරමින් දරුවන් ආරක්ෂා කර ගැනීම සිද්ධ කරන්න ඕන ඒ සඳහා මං හිතන්නේ නුවන් මේ වෙනකොට වැඩසටහන් බොහෝමයක් ක්‍රියාත්මක වෙනවා ඒ වැඩසටහන් පිළිබඳව දැනුවත් විය යුතුයි රජයේ හරහත් මානසික සුවතාවය ඇති කරවීම පිණිස අධ්‍යාපන අමාත්‍යාංශය ඒ වගේම මහා සංඝරත්නය මේ ඒකාබද්ධව වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා ඒ පිළිබඳව සොයන්න අන්තර්ජාලය හරහා විශේෂයෙන් ඔය YouTube හරහා මේ වැඩසටහන් ක්‍රියාත්මකයි ඒ වැඩසටහන් වලට දෙසවන් යොමු කරන්න මාධ්‍ය ආයතන හරහා ලොකු වැඩපිළිවෙලක් කරගෙන යනවා ඒ වගේම තමයි ඒ දරුවන්ගේ මානසික මට්ටම සකස් කිරීම සඳහා යම් කිසි කාර්යභාරයක් ඉටු නොකරන මාධ්‍යන් තියෙනවා නම් ඒ අය නැවත නැවත ඒ පිළිබඳව සිහිපත් කරලා කල්පනා කරන්න ඕන කාල සීමාවක් ඔවුන් වෙනුවෙන් යම් කිසි කාලයක් වෙන් කරලා දරුවන්ගේ මනස ප්‍රචණ්ඩත්වයෙන් මුදව ගන්න කටයුතු කරන්න ඕන ප්‍රචණ්ඩත්වයට ඇද දමන්නේ පරිගණක ක්‍රීඩාවල තිබෙන වගකීම් විරහිත ස්වභාවය වගකීමක් නැති තේරුමක් නැති පරිගණක ක්‍රීඩා ගණනාවක් මේ වෙනකොට ප්‍රසිද්ධ වෙලා තියෙනවා අපේ දරුවෝ ඒවට යොමු වෙලා තියෙනවා ඒවා තුලින් තමයි දරුවෝ ප්‍රචණ්ඩත්වයට ඇද දමලා තිබෙන්නේ ඒ වගේම ගෙවල් වල ඉන්නකොට ඒ ළමයි එක්ක යම්කිසි ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල යෙදෙන්න අම්මා තාත්තා එකට දක්ෂ වෙන්න ඕන ළමයා එකතු කරගෙන ගෙවල් අතුපතු ගන්නකොට ඒවට ඇදලා ගන්න ඔවුන් කැමති අද ඇතුළටම වෙලා පරිගණකේ පාවිච්චි කර කර ඉන්න කොරෝනා වසංගත ඉවරුණත් වසංගතයක් වෙයි මේ අද දවසේ බලපාන අහිතකර බලපෑම ඒ නිසා තව ඉස්සරහට රට ඇරියත් ළමයි එළියට බහිද කියන කී ප්‍රශ්නකුත් තියෙනවා මොකද ඔවුන් දැන් ඇතුළටම වෙලා අර පරිගණකේ ඉස්සරහා දුරකථනයේ ඉස්සරහා ඉන්න පුරුදු වෙච්ච ස්වභාවයක් තියෙන මේ තත්ත්වෙන් ඉස්සරහට යන්න බෑ ඒ නිසා ළමයින්ව ප්‍රායෝගික ක්‍රියාකාරකම් වලට දැන් එළියට දාන්න බැරි නිසා ඇතුලේ ක්‍රියාකාරකම් කරවන්න වත්ත සුද්ධ කරවන්න ගෙදර අස්පස් කරන්නේ වට ගන්න ඊළඟට කුමන හෝ වැඩක් බාර දෙන්න ළමයින්ට එක දිගට කරගෙන යන්න වැඩක් බාර දෙන්න මොනවා හරි අලුත් දෙයක් හදන්න ඉඩ දෙන්න උයන්න ඔය ගෑනු ළමයි ටික උයන්න ගන්න ඈ පොලිටික ගන්න කියලා දෙන්න මේ විදියට මොකක් හරි මකුළු දැල් ටික කඩන්න කියන්නේ ඒ විදියට මේ ක්‍රියාකාරකම් වල යොදවන්න ව්‍යායාම වල යොදවන්න ඒ වගේම ධර්මයේ ශ්‍රවණය කරන්න ඉඩකඩ සලස්වල දෙන්න ඔවුන්ගේ මනස සුවපත් කරන මනස සංවර කරන සංසුන් කරන වැඩසටහන් හා සම්බන්ධ වෙන්න ඔය සූම් තාක්ෂණ ඔස්සේ විවිධ දේශන පැවැත්වෙනවා ඒ විවිධ සාකච්ඡා තියෙනවා ඕනතරම් තියෙනවා නෝ හොයන්නේ නැතිකමයි තියෙන්නේ හොයන්නේ නැතිකමයි තියෙන්නේ හොඳ වැඩසටහන් ළමයින්ගෙන් ප්‍රශ්න අහනවා සාකච්ඡා කරනවා දැන් අපේ තාක්ෂණයේ තියෙනවානේ ළඟ හිටියා වගේ කතා කරන්න පුළුවන් ඈ ඒ වගේ වැඩසටහන් බොහෝමයක් ක්‍රියාත්මක වෙනවා ඒ වගේ දේවල් කොහෙද තියෙන්නේ මොනවද තියෙන්නේ කියලා හොයන්න හොයලා බලලා ඒවට සම්බන්ධ වෙන්න ළමයින්ට ඕන් එක්ක කතා කරන්න දෙන්න උගතුන් ඉන්නවා වියතුන් ඉන්නවා ඒ අයත් එක්ක කතා කරන්න ඉඩ දෙන්න පාඩමට යොමු කරවන්න ඉතින් මේ විදියට ළමයින්ගේ ප්‍රචණ්ඩත්වය පාලනය කිරීම සඳහා විශේෂයෙන් ගත යුතු ක්‍රියාමාර්ගය මේ පරිගණක ක්‍රීඩාවල් සීමා කිරීමයි. අද ගොඩක් වෙලාවට ළමයි එතන තමයි හිර වෙන්නේ. වෙන කිසිම හේතුවක් නැහැ. අද ළමයින්ට වෙලා තියෙන දුරාචාරී ප්‍රශ්න නෙවෙයි. අද ළමයින්ට තියෙන්නේ කොඩු ගැහුවා වගේ අමාරු වැඩේ තමයි මේ පරිගණක ක්‍රීඩා. ඒ නිසා ඒවා ටිකෙන් ටික එකපාරට නවත්තන්නත් බෑ. මොකද ගහන්න පුරුදු වෙච්ච ළමෙක් ඉන්නවා නම් ඒ ළමේ එකපාරට නවත්තන්න බෑ. නවත්තන්න ගියොත් එක්කෝ අම්මට ගුටි කන්න වෙනවා. අපි බොහොම ප්‍රවේශමෙන් මේ පිළිබඳව කල්පනාකාරීව කටයුතු කරලා ළමයින්ගේ මනස සුවපත් කර ගැනීම පිණිස කටයුතු කිරීමයි කළ යුතු වෙන්නේ. අදවසේ අපි කතා කළේ
කොවිඩ් වසංගතය සහ මානසික සුවතාවය මේ දෙක අපි කොහොමද කළමනාකරණය කරගන්නේ කියන කාරණය අපේ විෂය පතයත් එක්ක බොහෝ ඉසව් හොයාගෙන ගියා බොහෝ පුද්ගලින්ගේ මානසික සුවතාවයෙන් අපි කටයුතු කරන්න ඕනේ කොහොමද ඒ වෙනුවෙන් බෞද්ධ ආගමික ප්‍රවේශය ලබා ගන්න ඕනේ කොහොමද මේ කියන කාරණා බොහෝමයක් අපි සාකච්ඡා කළා අද දවසේ වැඩසටහනට නිමාව තබන්නට අපිට කාලය ඇවිල්ලා ඒ හින්දා අපිට වැඩසටහනෙන් සමුගන්න සිද්ධ වෙනවා තව කතා කරන්න බොහෝ දේ තිබෙන වග ඔබටත් දෙනවා අපටත් දෙනවා යලි දවසක අපි මෙවැනි මාතෘකා संबंध अभी भूम स्तुतिवंत पाद नमस्कार पूर्वक पिन्न मोदना करो मार्गम श्री वज्रज्ञान धर्मायतने आचार्य जन विजय पदन मे गर उपसभापति राजकीय पंडित अवसराय पूज्य पद गल की सोमनंद अपे हम अपे हम हमद अमत सरहन पोषण करो अदवसे खालीन अपधनुत्युत कारण गणनाव कि अपे मनस सोपर गणट अवश कारण गणनाव कि अपोषण कराट उपवाहन सिर दीर्घाष संपत्ति अभी प्रार्थना करो निदुक् निरोगी प्रार्थना करो अभी समुगने गीते का लिए रज उनाथ गिलन उनोत කියන වාට සැකයක් නැහැ නිරෝගී සැප හැර සැපයක් ලොවේ කොයින්දා ඔබේ නිරෝගී සුවය හැමදාමත් රජ වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක අපි අද දවසට දිවියට අත්වල තුලින් මෙලෙස සමු ගන්නවා ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමි ආයුබෝවන්. වටිනා ධර්මදේශනා නැරඹීමට ජයමග ටීවී YouTube නාලිකාව subscribe කර සීනුව ලකුණ click කරන්න.